රොෂාන් පිලපිටිය කියන්නේ අපේ කලා ශාස්ත්‍රයේ නැතුවම බැරි තරුවා. ඉතින් මේ රොෂාන් ඔහුගේ පුතු වෙන රාහුල් සහ ඔහුගේ බිරිඳ වෙන රිද්මා සමග ලස්සන ෆොටෝ ෂූට් එකක් කරලා තියෙනවා. ඒ වගේම රිද්මා මේ ෆොටෝ ෂූට් එක ඇයගේ Instagram, Facebook හිම් මෙවැනි සටහනක් තබමින් සමාජගත කරලා තිබ්බා. කප්පරක් හීන අහුරු හිත ළඟ හංගාගෙන ආදරෙන් තුරුළු කරගෙන දයාබරත්වෙන් හැරවා ඇස් පියන් යට නිදි විඳින ආදරණීය පුංචි පුතු නුඹ ජීවිතයම එක අලු කර සෙනෙහසම දෝතින් දරන් ජීවිතය කවිය ආදරේ ගයන්නට කියා දුන් ආදරණීය පුංචි පුතු නුඹ සිත තනිය දුරක ගිය නැතු හීන බිඳින්නටම පෙවුණු අකීකරු තනි හිතට යශෝදරාවන් පිරු හීන සිනිඳුවට ලංකරන් හිත් අහස පුරාවට තනි මකන ආදරණීය පුංචි පුතු රාහුල් යනුවෙන් සංවේදී ලස්සන සටහනක් තබා තිබුණා.